අඩෝ සොරි පොඩ්ඩක් හිටපන්. ඇයි දැන් මේක අහන්නේ? මං උඹට නෙවෙයිනේ කියන්නේ. කමක් නෑ. අහන් හිටපන්. අපි අතට ගත්ත සමහර දේවල් වැටුණා. ලං කරගත්තු හැම තැනකම මට රිදුනා. අන්තිමට මට හෙන හුරාලා එක්ුණා. ඔපර වැටි හරි උඹලාට පැරදුනා. හකම දත ගලවදි අම්මා පරිදුනා. කැතට පොළ වගේ සමහරු මට පෙනුණා. විතර හෙව්වේ අපි ගැන වැරදි පැතිරුණා. ඉස්සර ගත ලද ලද මතක ඇවිසුණා. උපැතියෙන් අරන් ආව කරුමම ගෙවුණා. ආස්තරක එක චරිත හමු වුණා. ශාස්ත්‍රික කිව්ව වැරදිම තිබුණා. උන්ගේ වගතුග වචන පෙරළුණා. මේ අහපන් උත්තර බැන්දේ උපරිම බොරු. මුලඟ ඉඳි ඇතර තිබ්බේ සෙනිකව නඩු. හිතල විස ඇද ඇද අම්මට හුඩු. දැන් කොල්ලෝ ඇතේ හොය හොය වීදුරු කටු. නළුවම මැර පිටපත එලි දක්වයි. ඉරුවම බලු වී වල පල්ලට යයි. කිව්වම හොඳ කනකට ගත්තද මුන්. බිරන්ට බන කියලා වැඩක් නෑ දැන්. පිරුවට ඇඳ මහ උන් හොරා කකා. උන් කියනව රට හදනවලු පුතා. කයිවරු රුසි බයිල විතරයි වැඩ නෑ. උසර් නෑ පුතේ මුතු වැටෙට ඇපත් නෑ. පටහැනි නීති කඩ කඩ හිර කූටු. බල බල්ලා උඹලම තොපි කිරි කෝටු. බලලු ලව කොස්සට බාවනවා. තෙරෙදි මෙව දවසක වහ කනවා. බොරුවට මල්ල ගම බොරු කෙපර ගග්ගා. මැරුවම බෝධිසත්වයෙක් ඌ බබා. ජීවත් වෙලා ඉන්නකන් හොඳින් ඉඳපන්. අමත් වෙලා මැරුණා තව අංක වෙයා. පෙන පඳත් මුතු කැට හිනා වෙයා. වචනකින් හරි පුළුවන් නම් උදව් වෙයා. හිනාවට බැංකු සල්ලි කැපෙන්නේ නෑ. කතා කරපන් පලු ගැලවෙන්නේ නෑ. අතට ගත්ත සමහර දේවල් වැටුණා. ලං කරගත්තු හැම තැනකම මට රිදුනා. අන්තිමට මට හෙන හුරාලා එක්ුණා. උපර වැටි හරි උඹලාට පැරදුනා. හකම දත ගලවදි අම්මා පරිදුනා. කැතට පොළ වගේ සමහරු මට පෙනුණා. විතර හෙව්වේ අපි ගැන වැරදි පැතිරුණා. ඉස්සර ගත ලද ලද මතක ඇවිසුණා. උපැතියෙන් අරන් ආව කරුමම ගෙවුණා. ආස්තරක එක චරිත හමු වුණා. ශාස්ත්‍රික කිව්ව වැරදිම තිබුණා. උන්ගේ වගතුග වචන පෙරළුණා. උඹේ අම්මට. හා හා ඇති ඇති දැන් ඕක නවත්තපන්. දැන් කීනද මං මේක කරන්නේ? මුන්ට මේ බණ කියලා වැඩක් නෑ බං. නිකන් මේ අපේ එක අපේ වෙලාව කන විතරයි නෙමෙයි. වැඩක් නෑ ඔය කියලා මේ. ඒක නෙමෙයි. මහන්සි බං. කැස්සක් දෙනවා වගේ. ගින්දර පොඩ්ඩක් නෑ. යකෝ මේ වචන දෙක තුනක් කියන්න විදියක් නෑනේ. මුන් හැම ලොඩ්ඩටම වැරදිලනේ හිතන්නේ..